ආයුබෝවන් කියලා පිළිගන්නවා බාවස් ෆිල්ස් වෙතින් ගෙන එන තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ නෑ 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 මේ වීඩියෝ එක නම් මෝටර රට ගැන නෙමෙයි. අද 2021 අප්‍රේල් මාස 2 වෙනිදා. ඉතින් ගිය අවුරුද්දේ මේ වගේ දවසක තමයි බාවස් ෆිල්ස් YouTube channel එක ආරම්භ කරන්නේ. කුඩා කල ඉඳලම මම මෝටර රටවලට ගොඩක් කැමතියි. ඉතින් ඒ කැමැත්ත නිසාම ගොඩනැගුණු සිහිනය වෙනුවෙන් මේ යන ගමනේ මුල්ම වැදගත් පියවරක් විදියට තමයි බාවස් ෆිල්ස් විදියට YouTube channel එකක් ආරම්භ කරන්නේ. ඉතින් අද වෙන විට ඒ බාවස් ෆිල්ස් YouTube channel එකත් එක්ක 500කට අධික පිරිසක් එකතු වීම ගැන මම බොහොම සතුටු වෙනවා. ඒ වගේම ඒ සියලුම දෙනාට ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මගේ වීඩියෝස් බලන, මගේ වීඩියෝස් බෙදා හරින, මගේ වීඩියෝස් වල අඩුපාඩු තියෙනවා නම් ඒවා පෙන්වලා දෙන සියලුම දෙනාට ගොඩක්ම ස්තුතියි. ඉතින් මින් ඉදිරියටත් මෙවැනි වැදගත් මෝටර රට සම්බන්ධ තොරතුරු ගෙනෙන්න බාවස් ෆිල්ස් කටයුතු කරනු ලබනවා. ඉතින් විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕන තවත් දෙපළක් ඉන්නවා. ෆ්ලයිටා YouTube ගේ උද්දීපන අචින්ත සොයුරා, ඒ වගේම ඔහුගේ සහෝදරයා නිසල් අභිෂේක් සොයුරාටත්, මියුරා YouTube channel සඳුරු නිම්සර බෝගාවත්ත සොයුරාටත් ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔයා මෝටර රට වගේම ගුවන් යානා ගැනත් හොයන කෙනෙක් නම් ඔයාට වැදගත්ම වෙන YouTube channel එකක් තමයි ෆ්ලයිටා YouTube channel එක. ඉතින් ඒ ගැන මෙතනින් දැන් වැටෙන කාඩ් එකෙන් ඕගොල්ලන්ට ගිහින් බලන්න පුළුවන්. ඒ වගේම තමයි මෝටර රටේක අභ්‍යන්තරය ගැන දැනගන්න කැමති අය අපි අතර ඉන්න. අන්න ඒ අයට වටින channel එකක් විදියට මියුරා YouTube channel එක හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් මියුරා YouTube channel එකට එකතු වෙන්න මේ දැන් වැටෙන link එකෙන් ගිහින් බලන්න. ඉතින් දිගටම අපත් සමග රැඳී සිටින්න. මෝටර රට සම්බන්ධයෙන් වැදගත් තොරතුරු ඉදිරියටත් බාවස් ෆිල්ස් YouTube channel එක හරහා ගෙන එන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ළඟදිම මෝටර රටයක් ගැන රිවියු එකකින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.